අද කොහොමද කරන්නේ කියන්නේ. ඉතින් අපේ අම්මා කිව්වා වගේ අද අපි යන්නේ හැමදාම එකම විදිහකට තෙල් දාන්න නැතුව කෝනිසෝ ටික පොඩ්ඩක් වෙනස් විදිහකට තෙල් දාන්න තමයි අද අපි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මුලින්ම මෙන්න මේ වගේ භාජනයක් අරගෙන අපි කෝනි ටික භාජනයකට දාගන්නවා. ඊට පස්සේ කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. කහ කුඩු ලුණු Tamanට ඇති පදමට ඊට පස්සේ අපි එකට එකතු කරගන්නවා බිත්තර. බිත්තර එකතු කරගද්දි භාජනයකට මේ වගේ කඩලා දාලා තමයි බිත්තර ටික එකතු කරගන්නේ. මොකද නරක් වෙච්ච බිත්තර තියෙන්න පුළුවන් හින්දා. සාමාන්‍යයෙන් ලොකු බිත්තර වගේ නම් 4ක් වය ගන්න. ඊට වඩා පොඩ්ඩක් පොඩි බිත්තර නම් සාමාන්‍ය 5ක් වය ගන්න. වැඩි බිත්තර දාන්න යන්නත් එපා. මොකද කෝනිස්සෝ රසට වැඩිය බිත්තර රසෙන් දැනෙන්න පුළුවන් හින්දා ඒකින්ද සාමාන්‍ය බිත්තර 4ක් වගේ මේ කෝනිස්සෝකට දාගන්න. එතකොට තමයි කෝනිස්සන්ගේ රස අපිට උපරිම ගන්න පුළුවන් වෙන්නේ. අයියෝ උස්සලා දාන්න තිබා කරාට. මෙතන නම් ඉන්නේ කෝනිස්සෝ කිලෝ එකක් විතර. ඒක නිසා අපි බිත්තර 4ක් විතර දාගත්තා. ඊට පස්සේ ඒ ඔක්කොම හොඳට කෝනිස්සන්ට එකතු වෙන්න අපි අතින් මෙහෙම කලවම් කරගන්නවා. හැබැයි කෝනිස්සෝ මිරිකන්න එපා. මිරිකුවොත් කෝනිස්සෝ පොඩි වෙන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට හොඳට අතින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි ලිපපත්තු කරලා පොල් තෙල් ටිකක් දාගන්නවා. මේ පොල් තෙල් ටික අපි දාගන්නේ ටෙම්පරාදුවට. ඊට පස්සේ තෙල් ටික රත් වුණාට පස්සේ අපි මේකට එකතු කරගන්නවා ලූණු. ලූණු ටික දාලා ලූණු ටික හොඳට මැලවෙනකන් අපි මේම හැඳිගා ගන්නවා. දැන් අපි මේකට එකතු කරගන්නවා කපාගත්ත කරපිංචා. මම නම් ටිකක් කරපිංචා කන්න අකමැතියි. ඒක නිසා අපේ අම්ම කරන්නේ කරපිංචා ටික කපලා තමයි ටෙම්පරාදුවට එකතු කරගන්නේ. මොකද කරපිංචා ටික ටෙම්පරාදුවත් එක්ක මැලවෙලෙනකොට අපි දන්නේම නැතුව අපිට කරපිංචා කැවෙනවා. අන්න ඒක නිසා තමයි අපේ අම්ම කරපිංචා ටික කපලා ටෙම්පරාදුවට දාගන්නේ. ඒ ටික ඔක්කොම දාලා අපි හොඳට හැඳිගා ගන්නවා. මේක තව හොඳ පාටකට එන්න අපි තව කහ චුට්ටක් එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කඩේ යන්න නැතුව අලුත් මාළු ගෙදරට ගෙන්න ගන්න ඕන නම් කතා කරන්න lobster.lk. ඒ වගේම මේගොල්ලෝගේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඉතින් වෙබ්සයිට් එකට ගිහින් එදිනෙදා මාළු මිල බලලා ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරටම ඕඩර් කරගන්න. ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් දැම්ම ගිහින් ඕඩර් කරන්න. ඊට පස්සේ අපි එකතු කරගන්නවා කපාගත්ත අමු මිරිස්. ඔයගොල්ලෝ කන සැරේ ප්‍රමාණයට අමු මිරිස් එකතු කරගන්න පුළුවන්. ටිකක් සැරට කන්න කැමති නම් අමු මිරිස් ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. කුරුදු පොතු. ඒ වගේම තව ඕනනම් මේකට කොච්චිත් එකතු කරගන්න පුළුවන්. දැන් අපි දාගන්නවා කපාගත්ත තක්කාලි. තක්කාලි ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. මෙතන නම් තියෙන තක්කාලි ගෙඩි 4ක් විතර. නිකන් හරි තක්කාලි කන්නේ නැති අය ඉන්නවා නම් ඒගොල්ලන්ට පුළුවන් මේක ඇඹුල් රස ගන්නවන්න. දෙයි හරි එහෙම නැත්නම් ගොරක හරි එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි දාගත්ත අමුද්‍රව්‍ය හොඳින් මැලවෙන්න අපි මේක හොඳට හැඳිගා ගන්නවා. ඊට පස්සේ ඒක හොඳට මැලුණාට පස්සේ අපි හදාගත්ත ටෙම්පරාදුවට මේ කෝනිස්සෝ ටික එකතු කරගන්නවා. සමහරක් අයට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් මේ කෝනිස්සෝ කියන්නේ ඉස්සගේ පැටවුද කියලා. නෑ, කෝනිස්සෝ වෙනයි ඉස්සෝ වෙනයි. මේ කෝනිස්සෝ ලොකු වෙන්නේ මෙච්චරයි. මීට වඩා මේ කෝනිස්සෝ ලොකු වෙන්නේ නැහැ. ටෙම්පරාදුවට අපි කෝනි ටික එකතු කරලා මදකින්නේ තමයි කෝනි ටික මලව ගන්න.
මොකද කෝණි පොඩි හින්දා ඉක්මනට කෝණි ටික අඩි අල්ලන්න පුළුවන්. කෝණි කර වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මදගින්නේ තමයි කෝණි ටික හොඳට මලව ගන්න. අපි මේක සැරින් සැරේ හැඳිගා ගන්නවා. මොකද මම අර කලින් කිව්වා වගේ කෝනිසෝ ටික අඩි අල්ලන්න පුළුවන්. කර වෙන්න පුළුවන්. ඒ වගේම අර අපි කලින් එකතු කරගත්ත කලමනා ටික කෝනිසොත් එක්ක මික්ස් වෙලා හොඳ රසයක් එන්න අපි මේක සැරින් සැරේ කලවම් කරගන්නවා. ඉතින් කලාතුරකින් තමයි මේ කෝනිසෝ අපිටත් හම්බෙන්නේ. ඉතින් මම හිතන විදිහට ගොඩක් අය කෝනිසෝ කාලා ඇත්තේ වේලට තමයි. වේලපු කෝනිසෝ තමයි කාලා ඇත්තේ. ඉතින් වේලපු කෝනිස්සොත් එක්ක බලද්දි මේ අමු කෝනිස්සන්ගේ තියෙන වෙනම රහක් නිකන් හරි ඔයගොල්ලන්ට මේ අමු කෝනිස්සෝ හම්බුනොත් එහෙම ඔයගොල්ලොත් මේ රෙසිපි එකට කෝනිස්සෝ හදලා ඒකේ රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කිව්වනේ ටෙම්පරාදුවට මේක හලාගත්තට පස්සේ කෝනිස්සෝ ටික හොඳට මික්ස් කරන්න කියලා. එතකොට මේ මික්ස් කරද්දී අනිවාර්යෙන් මතක තියාගන්න මේ වගේ පොඩි ලී පත්තක් පාවිච්චි කරන්න. මොකද හැන්දකින් සැරින් සැරේ මේ විදිහට කලවම් කරන්න ගියොත් එහෙම කෝණි ටික හොඳට පොඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ලී පත්තක් පාවිච්චි කරන එකෙන් කෝණිස්සෝ ටික පොඩි වෙන්නේ නැති වෙන්න අපිට කෝණි ටික හොඳට මික්ස් කරගන්න පුළුවන්. නිකන් හරි ඔයගොල්ලෝගේ මේ වගේ ලී පත්තක් තිබ්බේ නැත්නම් ලොකු ගෑරුප්පකින් හරි නැත්නම් හැඳි මිටක් හරි පාවිච්චි කරන්න මේ විදිහට කෝණිස්සෝ ටික කලවම් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති තක්කාලි මිරිස් කහකුඩු ඔක්කොම හොඳට මික්ස් වෙලා හොඳට තැම්බිලා හොඳ කල එකක් ඇවිල්ලා තියෙනවා. අපි කෑම එකක් කන්න ගියාම මුලින්ම අපිට දැනෙන්නේ ඒ කෑම එකේ සුවඳ සහ පාට. ඉතින් අපි මේකට කහ සහ කුරුදු පොතු එකතු කරගත්ත හින්දා මේකේ හොඳ සුවඳක් සහ හොඳ කල එකක් එනවා. ඉස්ස කකුලුව දැල්ලෝ වගේ නැති වුණාට මේ කෝනිස්සෝ ටිකක් සැරයි. ඉතින් ඒක නිසා අපි ඒකේ සැරමැකෙන්න මුරුංගා කොළ ටිකක් දාලා මේක හොඳට හනා ගන්නවා. ඒ වගේම මේ කෝනිස්සෝ තෙල් දාන්න පුළුවන්. එතකොට මේ විදිහට හදන්න පුළුවන්. කෝනිස්සෝ මලවන්න පුළුවන්. ඉතින් මොන විදිහට හැදුවත් මේ කෝනිස්සෝ පට්ට රහයි. දැන් අපි අදපු කෝනිස්සෝ එක රෙඩි වෙලා තින්නේ. දැන් අපි යන්නේ මේක ලිපෙන් බාගන්න. ඉතින් මේ තියෙන්නේ අපි අදපු රසම රස කෝනිස්සෝ කරිය. ඉතින් ඔයගොල්ලන්ට මේ කෝනිස්සෝ එකත් එක්ක බත් කන්න පුළුවන්. එහෙම නැත්නම් පාන් කන්න පුළුවන්. නැත්නම් කිරි හොදි ටිකක් හදලා ඉඩියාපත් එක්ක කන්න පුළුවන්. ඕන විදිහකට try කරන්න පුළුවන්. මොන දේ එක්ක කෑවත් මේක රසම රසයි. ඉතින් ඔයගොල්ලන්ට මේ කෝනිස්සෝ හොයාගන්න පුළුවන් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මේ කෝනිස්සෝ රෙසිපි එක හදලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මොන මාළු මොන රෙසිපිද ඕනේ කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් අපි ඔයගොල්ලන්ට ගේනවා. එහෙනම් ඉතින් අද අපි ගිහින් එන්න. යූ අපේ අම්මා ශාන්ති, Fisherman, මම ප්‍රනීත්. ටටා බයි.